මේ ශ්‍රී ලංකා ගුවන් විදුලි සංස්ථාවයි. ජාතියේ සංවේදකයා විශ්වාසය සමග පෙරට. උදැසන 6යි. මේ ශ්‍රී ලංකා ගුවන් විදුලි සංස්ථාවයි. මෙන්න ප්‍රවෘත්ති. සංස්කරණය මොහාන් පෙරේරා, ප්‍රකාශය ඥානින්ද පෙරේරා. පාස්කු ප්‍රහාරයට දෙවසරයි. ඉන් මියගිය අය සිහිපත් කර විනාඩි 2ක නිශ්ශබ්දතාවක් ආරක්ෂා කරන්නයි අගරදකුරු හිමිපාණන්ගෙන් ඉල්ලීමක්. ප්‍රහාරයට වගකියුත්තන් නීතිය හමුවට ගෙනීමට රජය තීන්දු තීරණ රැසක් ගෙන අවසන්. ඍජු විදේශ ආයෝජන මගින් ඉදිරි වසර කිහිපයේදී රටේ ආර්ථිකය නව මාවතකට. වරාය නගර ආර්ථික කොමිෂන් සභා පනත් කෙටුම්පත ආයෝජකින් ආකර්ෂණය කර ගැනීමට හොඳ ව්‍යුහයක්. ඇමති විමල් වීරවංශ කියයි. දෙස් විදෙස් ව්‍යවසායකින්ට ඇති සියලු බාධා ඉවත් කිරීමට රජය සූදානම්. ලක්ෂ 23කට රුපියල් 5000 ලබා දී අවසන්. කොළඹ නගරය ආශ්‍රිතව කොරෝනා ව්‍යාප්තිය ඉහළට. විනාඩි 3කින් කොවිඩ් හඳුනා ගැනීමට ශ්‍රී ලංකා විද්‍යාඥවරියකගෙන් පරීක්ෂණයක්. ඉන්දියාවේ නව කොවිඩ් ප්‍රභේදය තරුණ ප්‍රජාව ආක්‍රමණය කරයි. රුසියාවෙන් නව අභ්‍යවකාශ මධ්‍යස්ථානයක්. ශ්‍රී ලංකා බංග්ලාදේශ පළමු ටෙස්ට් ක්‍රිකට් තරගය අද ආරම්භයි. මේ ප්‍රවෘත්ති ප්‍රකාශය ශ්‍රී ලංකා ගුවන් විදුලි සංස්ථාවෙන්. මිනිස් ජීවිතවලට විමුක්තිය ලබා දුන් යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ දුක් විඳීම මරණය සීගැන්වෙන පාස්කු ඉරිදා දින පුද්ගලයන් 250කට වැඩි පිරිසකගේ ජීවිත අහිමි කරමින් තවත් පිරිසකගේ ජීවිත සදහටම අඳුරු කරමින් පාස්කු ප්‍රහාරය එල්ල වී අදට දෙවසරක් ගත වෙයි. සංචාරක හෝටල් කීපයක් සහ දේවස්ථාන කීපයක් එහිදී ඉලක්ක බවට පත්විය. පාස්කු ප්‍රහාරය හුදෙක් කතෝලික ජනතාවට පමණක් සීමා වූ ප්‍රශ්නයක් නොව අනෙකුත් ආගමික අයද විපතට පත් වූ ගැටලුවක් බව කොළඹ අගරදුගුරු මැල්කම් කාදිනල් රංජිත් හිමිපාණෝ ඊයේ පැවසූහ. එක්තරා කාලයක සිට මෙරටේ සකස් වෙමින් පැවති අන්තවාදී සහ ත්‍රස්තවාදී නැඹුරුවක් පිළිබිඹු ප්‍රහාරයක් ලෙස එය පෙන්වා දිය හැකිය. අද පෙරවරු 8:45ට මෙරට සියලු දේවස්ථානවල විනාඩි 2ක නිශ්ශබ්දතාවක් ආරක්ෂා කරන්නයි උන්වහන්සේ සියලු කතෝලික දේවස්ථානවලට දැනුම් දී තිබේ. මෙය ජාතික ප්‍රශ්නයක්සේ සලකා සියලු ජන කොටස් සියලු ආගමික නායකයින් මෙම විනාඩි 2ක නිශ්ශබ්දතාවට එක්වන්නයි උන්වහන්සේ ඉල්ලීමක් කරති. එමෙන්ම කතෝලික සභාවෙන් පාලනය වන පාසල්වලට අද නිවාඩු දිනයකි. කාදිනල් හිමිපාණන්ගේ මූලිකත්වයෙන් කොච්චිකඩේ දේවස්ථානයේ ප්‍රධාන දේව මෙහෙයක්ද පැවැත්වේ. පෙරවරු 8:45ට සිය දේවස්ථානවල සීනුවනාද කර විනාඩි 2ක නිශ්ශබ්දතාවක් ආරක්ෂා කර නැවත සීනුවනාද කර මලවුන් සියපත් කරමින් පහන් දැල්වීම සිදු කර ආගමික වතාවත් සිදු කරන්නයි උන්වහන්සේ කියා සිටිති. මධ්‍යහන 12ට ප්‍රධාන දේවමය පැවැත්වෙන කොච්චිකඩේ දේවස්ථානයට විශාල ජනතාවක් පැමිණීම අපේක්ෂා කෙරේ. මේ නිසා විශේෂ රථවාහන සැලැස්මක්ද ක්‍රියාත්මක කර ඇත. දිවයිනේ සියලු දේවස්ථාන අවට ආරක්ෂාව තර කිරීමටද ක්‍රියාමාර්ග ගෙන තිබේ. මේ අතර පසුගියදා පැවති ප්‍රවෘත්ති සාකච්ඡාවකදී අතිඋතුම් මැල්කම් කාදිනල් රංජිත් හිමිපාණන් මෙසේ අදහස් දැක්විය. මම ඉල්ලා සිටිනවා අපේ ආගමික නායකත්වයෙන් අපි ජාතීන් සහ ආගමිකයන් අතර අලුදු වේගන යන විශ්වාසය නැවත ඇති කිරීමට අපි කටයුතු කරමු. ඒක මේ රටේ ආර්ථික ප්‍රගතියටත් සමාජීය ප්‍රගතියටත් වැදගත් වෙනවා. එහෙම නැතුව අපි කණ්ඩායම් වලට බෙදිලා අපි අපේ අනන්‍යතාවය විතරක් ඉස්මතු කරලා පෙන්නන Tamanට පමණක් සීමා වෙච්ච සංස්කෘතියක් සભ્યත්වයක් ඇතුලේ හිර වෙන එක රට දියුණු කිරීමට ලොකු බාධාවක්. ඒ නිසා ආගමික නායකත්වයෙන්ුත් මම ඉල්ලා සිටින්නේ අපි එකතු වෙලා අපේ ප්‍රශ්න විසඳගෙන රට ඉදිරියට යන වැඩපිළිවෙලකට අපි අත දෙමු කියන. පාස්කු ප්‍රහාරයට පසු ඊට සම්බන්ධ පිරිස් අත්අඩංගුවට ගත්තත් එම ත්‍රස්තවාදයේ බිහි වූ මද්‍රසා පාසල් තවදුරටත් පවතින බව කොතලාවල පුල ආරක්ෂක විශ්වවිද්‍යාලයේ මහාචාර්ය රොහාන් ගුණරත්න මහතා පවසයි.
අධ්‍යාපනික වශයෙන් අන්තවාදී අදහස් දෙන පොත්පත් සමාජයෙන් ඉවත් කළ යුතුය. ආගමික වශයෙන් සූදතාව පාත්වාගෙන යන්නේ කෙසේදැයි සහතිකයක් තිබිය යුතුය. අන්තවාදී අදහස් පතුරවන මවුලබිවරුන් සිටිනම් ඔවුන් පුනරුත්ථාපනය කළ යුතුය. විදේශවල සිට අන්තවාදී අදහස් පිරිස් පැමිණෙන්නේ දැයි අවධානයෙන් සිටීමද වැදගත් බව ඔහු පෙන්වා දෙයි. ගෝඨාභය රාජපක්ෂ මහත්මයා ආරක්ෂක ලේකම්කාරී ඉන්නකොට ලංකාවට විරුද්ධව පොඩි තර්ජනයක් ආවත් එතුමා කතා කරනවා. අවශ්‍ය නිලධාරීන්ට කතා කරලා අහනවා මේක මොනවද කරේ? ඊළඟට සමහරවිට රෑ 10ටත් රෑ 12ටත් කතා කරලා අහනවා. යහපාලනේ රජයේ කාලේ ඒව මොනවත් තුන්නේ නැහැ. මොකද යහපාලනේ රජයේ හිටපු නායකයන් ලංකාවේ යුද්ධය දිනන්න කිසිම ඒ අයගේ සහභාගීත්වයක් ඒගොල්ලන් ඒකට ඒ යුද්ධෙ හිටියේ නැහැනේ. ඉතින් දැන් ඒගොල්ලන් ඒ යුද්ධේ ඒ වගේ අදහස් නැහැ. ජාතික ආරක්ෂාව පිළිබඳව අදහස් නැහැ. ඉතින් දැන් මේ අලුත් රජය ආවට පස්සේ ගෝඨාභය රාජපක්ෂ මහත්මයා බොහොම දක්ෂ නිලධාරීන් දාලා කියනවා ඒ අමාත්‍යාංශ වලට. ඉතින් දැන් හුඟක් දුරට බොහොම දක්ෂ ලෙස මේ නිලධාරීන් කටයුතු කරනවා. මේ අතර පසුගියදා පැවති ගම සමග පිළිසඳර වැඩසටහනකදී ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමාද පාස්කු ප්‍රහාරය සම්බන්ධයෙන් අදහස් දැක්විය. මම දැක්ක සමහර දේශපාලන අය මේකෙන් ප්‍රයෝජන ගන්න හදනවා. මේක අපේ පිටින් දාලා. දැන් මේ සිද්ධිය සිද්ධ වුණේ 2019 අප්‍රේල් මාසේ 21 වෙනිදා. එතකොට අපි නෙමෙයි බලයේ හිටියේ. ඒ වගේම අපේ ආණ්ඩුවක් තිබුණේ නැහැ. ඊට පස්සේ මේ අවුරුද්දේ පෙබරවාරි 1 වෙනිදා තමයි මට මේ කොමිසම වාර්තාව බාර දුන්නේ. වාර්තාව දිහා බැලුවම කොමිෂන් සභාව විවිධ අවස්ථාවන්හිදී කාටද මේකේ වගකීම දිය යුත්තේ කියන එක පැහැදිලිවම කියලා තියෙනවා. මේක අවසානයේ දී කියනවා 2015 සිට රජය ජාතික ආරක්ෂාවට ප්‍රමුඛත්වයක් ලබා නොදෙන ලදී. ඊට පස්සේ කියනවා අකාර්යක්ෂම රජය 2019 අප්‍රේල් 21 වන දින සිදුවීම් සඳහා ප්‍රධාන දායක සාධකයක් විය. මෙම ඛේද වාචකයට ජනාධිපති සිරිසේන සහ අග්‍රාමාත්‍යවරයා පමණක් නොව රජය වග කිය යුතුය. රජය. දැන් මේ රජයේම හිටපු අය දැන් ඇවිල්ලා කතා කරන්නේ රජයේ හිටියේ නෑ වගේ. කොමිසමේ වාර්තාවෙන් පැහැදිලි වෙනවා ඒ යෙදුණු ආරක්ෂක වැඩපිළිවෙල දිගටම ගෙන ගියේ නැති නිසා තමයි මෙවැනි තත්ත්වයක් ආවේ. මේ කොමිසම පත් කරේ මම නෙමෙයි. අපේ හිටපු ජනාධිපතිතුමා. පාස්කු ප්‍රහාරයට වගකියුත්තන් නීතිය හමුවට ගෙනීමට අවශ්‍ය විමර්ශන හා පරීක්ෂණ වත්මන් රජය විනිවිද භාවයෙන් ආරම්භ කර තිබේ. මෙවන විට ඊට අදාළ තීන්දුව తీරන රැසක්ම ක්‍රියාවට නංවා ඇත. ඒ පිළිබඳව අදහස් දක්වන ජනාධිපති නීති අධ්‍යක්ෂ ජනරාල් හරිගුප්ත රෝහණ දීර මහතා. ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා බලයට පත් වූ වහාම මේ පාස්කු කොමිසම සම්බන්ධ ඒ පාස්කු ප්‍රහාරයේ වින්දිතයන්ට සහන දීම සම්බන්ධයෙන් විශේෂ අවධානයක් එතුමගේ යොමු කරලා තිබුණා. එතුමගේ ප්‍රමුඛතා ලැයිස්තුවේ ඉහළින්ම තිබුණු එකක් තමයි මේක. ඉතින් නිරතුරුවම විපරම් කරා මේ පාස්කු කොමිෂන් වාර්තාව ඉතා ඉක්මනට ගෙන්න ගැනීම. ඒ අනුව පාස්කු කොමිෂන් ජනාධිපති කොමිෂන් වාර්තාව ලැබුව වහාම ඉතා විධිමත්ව එතුමා පියවර ගන්න තියෙන මේ වෙනකන් ඒකේ නිර්දේශයන් ක්‍රියාත්මක කරන්නේ. කොමිෂන් වාර්තාව ලැබුණා. ඊට පස්සේ අමාත්‍ය මණ්ඩල අනු කමිටුවක් පිහිටෙව්වා. නීතිපතිවරයාට සම්පූර්ණයෙන් යොමු කරා සියලුම සාක්ෂිත් සමග මේ අයට නඩු දාන්නේ. ඒ අනුව නීතිපතිවරයා මේ වෙනකොට නඩු දාලා තියෙනවා ඒ ප්‍රහාරය සම්බන්ධයෙන් වගකිය යුතු අය සම්බන්ධයෙන්. ඒ වගේම ත්‍රස්තවාදී සංවිධාන 10ක් තහනම් කරා හඳුනාගත්ත මේ මුස්ලිම් අන්තවාදයට උඩගෙඩි දෙන සංවිධාන තහනම් කළ ඒ අය ඒ සංවිධානවල තිබුණ බිලියන් ගණනක මුදලක් රාජසන්තක කිරීමට කටයුතු කරලා තියෙනවා. ඒ වගේම අමාත්‍ය අනු කමිටුව විසින් පාස්කු ජනාධිපති කොමිෂන් සභාව විසින් දෙන ලද නිර්දේශයන් 68කින් 68ක් ක්‍රියාත්මක කිරීම වහාම ආරම්භන්න කියලා ජනාධිපතිතුමා උපදෙස් දුන්නා. ඒ අනුව ඒවා ක්‍රියාත්මක කරන්න පටන්ගෙන තියෙනවා. ඒ නිර්ණය අනුව වින්දිතයන්ට සහන දීම සහ මේ අපරාධය කරපු අයට දඬුවම් ලබා දීම ආරම්භලා තියෙනවා. නිසකවම මේ සියල්ලම ඉතා ඉක්මනින් ඉටු කරන බව කියන්න පුළුවන්. මෙම පාස්කු ප්‍රහාරයේදී මරාගෙන මැරුණු බෝම්බකරුවන් සියලු දෙනාම ජාතික තෞහිද් ජමාත් අන්තවාදී සංවිධානයේ සමාජිකයෝ වූහ. සහරන්ගේ නායකත්වයෙන් යුත් මෙම සංවිධානය මීට පෙර මාවනැල්ල ඇතුළු ප්‍රදේශ කීපයක බුදුපිළිම කීපයකටද ප්‍රහාර එල්ල කළේය. ඒවාට සම්බන්ධ මවුලවරුන් දෙදෙනෙකු ඇතුළුව 16 දෙනෙකුට එරෙහිව නීතිපතිවරයා අධිචෝදනා ගොනු කර තිබේ.
යහපාලන රජයේ දුර්වල ආරක්ෂක ප්‍රතිපත් හේතුවෙන් මෙවැනි සංවිධානවලට රිසිසේ ක්‍රියා කිරීමට අවස්ථාව ලැබුණි. එම රජය යටතේ බුද්ධ්‍යංශ සම්පූර්ණයෙන්ම විනාශ කර තිබුණි. මේ නිසා මෙරට වැසියන් මෙන්ම විදේශීය සංචාරකයන් රැසකරද ජීවිතවලින් වන්දි ගෙවීමට සිදුවිය. මෙහිදී වින්දිතයන් වූ සැමට සාධාරණයට කිරීමට වත්මන් රජය මේ වන විට සෑම පියවරක්ම ගනිමින් සිටි. අද ස්වදේශීය සේවය ඔස්සේ විසුරුවා හැරෙන සුභාරතී සංවාද මණ්ඩපයෙන්ද සාකච්ඡා කරන්නේ දෙවසරක් සපිරෙන පාස්කු ප්‍රහාරයේ ඇතුළාන්තය පිළිබඳවයි. ජනාධිපති නීති අධ්‍යක්ෂ ජනරාල් හරිගුප්ත රෝහණදීර මහතා ඊට සහභාගී වෙයි. මේ ප්‍රවෘත්ති ප්‍රකාශය ශ්‍රී ලංකා ගුවන්විදුලි සංස්ථාවෙන්. රෙජිස්ටර්ඩ් අන්රෙජිස්ටර්ඩ් ඕනම වාහනයකට පහසුම ලීසින් HDFC දැන් ඔබේ නිවසේ බැංකුවෙන්. වරාය නගරය ගමක් පාලනය කරන ආකාරයෙන් පාලනය කළ නොහැකි බව ඇමති විමල් වීරවංශ මහතා කියයි. වරාය නගරය සඳහා යෝජනා කර ඇති ආකෘතිය නිවැරදි බව තම ස්ථාවරයේයි ඔහු අවධාරණය කරයි. වරාය නගර ආර්ථික කොමිෂන් සභා පනත් කිටුම් මත ගැඹුරින් අධ්‍යයනය කළ බවත් ඒ ලෝපුරා සිටින ආයෝජකින් ආකර්ෂණය කර ගැනීමට හොඳ ව්‍යුහයක් බවත් ඒ මහතා පෙන්වා දෙයි. මෙරටට විදේශ විනිමය අත්‍යවශ්‍ය වී තිබේ. එවැනි තත්ත්වයක් තුළ මෙම ව්‍යාපෘතියෙන් උපරිම පාලනයලා ගත යුතුය. මෙමගින් කිසිදු ආකාරයකට රටේ අයිතීන් උල්ලංඝනය නොවේ. එම කොමිෂන් සභාවට සියලු සමාජිකයින් පත්කනු ලබන්නේ ජනාධිපතිතුමා විසිනි. ලෝකයේ කිසිදු ස්ථානයක චීන කොලනි නොමැති බව ඔහු කියා සිටී. ඉකුද්දා පාර්ලිමේන්තු මන්ත්‍රී ආචාර්ය විජේදාස රාජපක්ෂ මහතා කළ කතාවට පිළිතුරු ලෙස වීරවංශ මහතා මේ බව කීවේය. මෙම දැවන්ත වාණිජ නගරය ඉදිවීමත් සමගම ඇතැම් ජාත්‍යන්තර බලවතුන් බියට පත්වී ඇත. මේ නිසා ඊට සම්බන්ධ මෙරට පිරිස් අභූත චෝදනා නගමින් ජනතාව නොමග යැවීමට ක්‍රියා කරමින් සිටී. විජේදාස රාජපක්ෂ මහතා මෙම ව්‍යාපෘතිය සම්බන්ධයෙන් කරන ලබන ප්‍රකාශ සත්‍යයෙන් තොර බව ඒ මහතා අවධාරණය කරයි. විදේශීය මෙන්ම දේශීය ව්‍යවසායකයින්ට මෙරටේ ව්‍යවසායකත්වයට පහසුවෙන් ඇතුළීමට අවශ්‍ය මම්පෙත් පුළුල් කිරීමටත් ආයෝජන අවස්ථා වැඩි කිරීමටත් රජය ක්‍රියා කරන බව ඇමති රමේෂ් පතිරණ මහතා පවසයි. රටේ වර්තමානයේ පවතින යම් රෙගුලාසි නිසා ව්‍යවසායකින් ව්‍යවසායකත්වයට එළඹීමේදී විවිධ අපහසුතාවලට මුහුණ දෙන බව හඳුනාගෙන තිබේ. එම බාධක ඉවත් කර පහසුවෙන් තම කටයුතු කර ගැනීමට අවස්ථාව සැලසීම රජයේ අපේක්ෂාවයි. විවිධ අනුමැති විවිධ ආයතන වලින් ලබා ගැනීම වෙනුවට එක් ස්ථානයකින් සියලුම අවසරය ලබා දීම මීට පෙර රජයේද ක්‍රියාත්මක කළ එකකි. වරාය නගරයේ ඇති කළ එක් ස්ථානයකින් සියලු අනුමත කිරීම් ලබා දෙන ක්‍රමවේදය ඉදිරියේදී රට තුළද ක්‍රියාත්මක කිරීමට බලාපොරොත්තු වන බව ඔහු කියා සිටී. කොළඹ නගරයේ ආශ්‍රිතව කොරෝනා ව්‍යාප්තිය ඉහළ ගොස් ඇති බවත් පසුගිය කාලයේ 2% වූ එම සංඛ්‍යාව මෙවන විට 8% දක්වා ඉහළ ගොස් ඇති බවත් කොළඹ මහනගර සභාවේ ප්‍රධාන වෛද්‍ය නිලධාරී වෛද්‍ය රුවන් විජයමුනි මහතා පවසයි. විශේෂයෙන් පසුගිය බ්‍රහස්පතින්දා සිට මෙම වැඩිවීම් බහුලව වාර්තා වේ. මේ නිසා ඊයේ සිට උතුරු කොළඹ, මැද කොළඹ, නැගෙනහිර කොළඹ සහ බටහිර කොළඹ යන ප්‍රදේශවල අහඹු ලෙස PCR පරීක්ෂණ කිරීම ආරම්භ කර තිබේ. මෙම ප්‍රදේශවල දිනකට PCR පරීක්ෂණ 600කට අධික සංඛ්‍යාවක් සිදු කිරීම අපේක්ෂාවයි. ජනතාව වැඩිපුර මේක රාශී වන ස්ථානවල අහඹු PCR පරීක්ෂණ සිදු කරේ. මේ අතර ඊයේ කොරෝනා සාධිතයින් 345 දෙනෙකු වාර්තා වී තිබේ. මෙවන විට රට පුරා පැතිරෙන කොවිඩ් ප්‍රභේදය තරුණ පිරිස් අතර වේගයෙන් ව්‍යාප්ත වෙමින් පවතින බව රාජ්‍ය අමාත්‍ය චන්න ජයසුමන මහතා පවසයි. මෙය නව කොවිඩ් ප්‍රභේදයක් දැයි අවධානය යොමු කර ඇතැයි ඔහු කියා සිටී. විනාඩි 3කින් කොවිඩ් ආසාදිතයෙක් දැයි ප්‍රතිඵලය ලබාගත හැකි නව ක්‍රමවේදයක් ලොවට හඳුන්වා දීමට ඇමරිකානු සමාගමක් සමත් වී තිබේ. එම පරීක්ෂණ කණ්ඩායමේ ප්‍රධානය ලෙස ක්‍රියා කළේ මෙරට විද්‍යාඥවරියක් වන දිනුෂා රාජපක්ෂ මහත්මියයි. මෙහිදී පුද්ගලයෙකුට බැරුණයක් පිම්බීමට ලබා දී එහි එක්වන වාතය භාවිතයෙන් කොවිඩ් රෝගියෙකුද නැද්ද යන පිළිබඳව හඳුනා ගැනේ. PCR පරීක්ෂණ ප්‍රතිඵල ලැබීමට දිනක් පමණ කාලයක් ගත වන බැවින් මෙම ක්‍රමය ඉක්මන්ය. නව ක්‍රමවේදය මේ වසර තුලදීම ලොවට හඳුන්වා දීම අපේක්ෂාවයි. ප්‍රමුඛ පුවත මීළඟට.
HDFC බැංකුවෙන් දැන් SMS එකෙන් ලීසින් එකක්. ඔව් අදම ඔබේ නම හා ප්‍රදේශය සඳහන් කර 070-60-66-998ට SMS එකක් එවන්න. රෙජිස්ටර්ඩ් අන්රෙජිස්ටර්ඩ් ඕනම වාහනයකට පහසුම ලීසින්. HDFC දැන් ඔබේ නිවසේ බැංකුවෙන්. කොන්දේසි සහිතයි. ප්‍රමුඛ පුවත් ඔබ වෙත ගෙනෙන්නේ සෑම ගෙදරකම සිටිය යුතු වෙද මහත්මයා සිද්ධාලේප. ශ්‍රී ලංකාව ආයෝජනය සඳහා ගමනාන්තයක් කරගන්නයි ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා බෝආஓ සංසදයේ සමාජික රටවලින් ඉල්ලීමක් කරයි. රටේ ආර්ථිකය ශක්තිමත් කරන අපනයන අරමුණු කරගත් ආයෝජන අවස්ථා පුළුල් කිරීම රජයේ අරමුණයි. ඒ ආශ්‍රිත ආයෝජන අවස්ථාවන්ට සිය රටවල් ආයෝජකින් ධෛර්යමත් කරන්නයි ජනාධිපතිතුමා එම සංසදයේ රාජ්‍ය නායකින්ගෙන් ඉල්ලා සිටියේ. චීනයේ හයිනෑන්හි බෝආஓ නගරයේ පැවැත්වූ එම සමුළුව වීඩියෝ තාක්ෂණය ඔස්සේ අමතමින් ජනාධිපතිතුමා ඊයේ මේ බව කීවේ. සහන රැසක් සහිත බදු විහාරයක් සහ වෙනත් දිරිගැන්වීම් ඇතුළුව විදේශ රේඩියෝ ආයෝජන සඳහා ආකර්ෂණීය ප්‍රතිපත්තියක් රට තුළ සකස් කරමින් පවතී. අදාළ ඉලක්ක සපුරා ගැනීමට ජාත්‍යන්තර හවුල්කරුවන්ගේ දායකත්වය රජය අපේක්ෂා කරයි. එමගින් ඉදිරි වසර කිහිපයේදී රටේ ආර්ථිකය සැලකියුතු ලෙස ඉහළ නැංවීම රජයේ අරමුණ බව එතුමා පෙන්වා දුන්නේ. ජාතික ප්‍රතිපත්ති සහ ජාත්‍යන්තර හවුල් ප්‍රතිපත්ති සම්මතයක් සහ නීති අතර සාධාරණ සම්බරතාවක් පවත්වා ගැනීම අත්‍යවශ්‍ය වෙයි. සමානාත්මතාව පවත්වාගෙන යාමේදී ස්වාධීන රාජ්‍යයන්හි ස්වෛරීභාවය කිසිසේත් අඩපණ නොකළ යුතුයයි ජනාධිපතිතුමා කියයි. ප්‍රමුඛ පුවත් ඔබ වෙත ගෙන ආවේ සෑම ගෙදරකම සිටිය යුතු වෙද මහත්මයා සිද්ධාලේප. සත්‍යයේ හඬ අවධානය පිණිසයි. මේ වන විට පවුල් ලක්ෂ 23කට රුපියල් 5,000 දීමනාව ලබා දී ඇතැයි රාජ්‍ය අමාත්‍ය ශහාන් සේමසිංහ මහතා පවසයි. ඒ සඳහා රුපියල් බිලියන 12කට ආසන්න මුදලක් වැය කර තිබේ. ඉදිරි දින කිහිපයේදී ඊට හිමිකම් කියන සියලු දෙනාට එම මුදල ලබා දී අවසන් කරන බව ඔහු කීවේය. මෙම මුදල ලබා දීමේදී රජය අප්‍රසාදයට පත් කිරීමට විවිධ වෘත්තීය සමිති නායකින් උත්සාහ කළ බවද ඒ මහතා පෙන්වා දෙයි. ලෝක ප්‍රවෘත්ති අනුග්‍රහය අවුරුදු මාසේ වාසිය අතර සුපිරිම වාසිය People's Leasing පොලි වාසිය. මේ අවුරුදු මාසේ ලීසින් ලබා ගන්නා සැමට 25% පොලි වට්ටමක්. විස්තර දැනගන්න කතා කරන්න 0112262300 කොන්දේසි සහිතයි. People's Leasing විශ්වාසයේ ප්‍රමුඛයා. ලබන මාසයේ යුරෝපයේ ක්‍රියාත්මක කිරීමට නියමිත වූ සංචාරය අවලංගු කිරීමට ඉන්දියා අගමැති නරේන්ද්‍ර මෝදී මහතා තීරණය කරයි. ඉන්දියාව පුරා පැතිර යන කොරෝනා රෝග තත්ත්වය මීට හේතුවයි. ඉන්දියාව සහ යුරෝපා සංගම් නායකින් අතර මෙම සාකච්ඡාව මැයි 8 වෙනිදා පෘතුගාලයේදී පැවැත්වීමට නියමිතව තිබිණි. ඊට යුරෝපා රටවල් 27ම නායකින් එක්වීමට නියමිතව සිටියහ. ඉන්දියාවේ නවතම කොවිඩ් රැල්ල හේතුවෙන් රට සෞඛ්‍ය ක්ෂේත්‍රයේ කඩාවැටීමක් සිදු වී ඇතැයි වාර්තා වේ. මේදී වැඩි වශයෙන් තරුණයින් සහ ළමයින් ඊට ගොදුරු වන බව දක්නට ලැබේ. මෙම නව ප්‍රභේදයෙන් තරුණ ප්‍රජාවගේ පෙනාලු හෘදය සහ වකුගඩුවලට දැඩි බලපෑම් සිදු කරන බව වෛද්‍යවරු කියති. මෙය ද්විත්ව විකෘති කොවිඩ් ප්‍රභේදයක් ලෙස ඔවුහු පෙන්වා දෙති. ඇතැම් ප්‍රදේශවල ආදාහනාගාර පැය 24 පුරා ක්‍රියාත්මක කර ඇත. නවදිල්ලියට සහ මහාරාෂ්ට්‍ර ප්‍රාන්තයට වැඩිම බලපෑමක් හෙල්ල වී තිබේ. වසර 2025දී තමන්ටම අයත් අභ්‍යවකාශ මධ්‍යස්ථානක් පිහිටුවන බව රුසියාව කියයි. දැනට පවතින අන්තර්ජාතික අභ්‍යවකාශ වැඩසටහනින් ඉවත්වීම ඔවුන්ගේ අපේක්ෂාවයි. මෙම ප්‍රකාශයත් සමග ඇතැම් බටහිර රටවල් යම් තැති ගැන්මකට ලක්ව ඇතැයිද වාර්තා වේ. මෙතෙක් බටහිර රටවල් සහ රුසියාව එක්ව මෙම පර්යේෂණ ක්‍රියාත්මක කළේය. අවුරුදු මාසේ වාසිය අතර සුපිරිම වාසිය People's Leasing පොලි වාසිය. මේ අවුරුදු මාසේ ලීසින් ලබා ගන්නා සැමට 25% පොලි වට්ටමක්. විස්තර දැනගන්න කතා කරන්න 0112262300 කොන්දේසි සහිතයි. People's Leasing විශ්වාසයේ ප්‍රමුඛයා. පෙරසර සංවර්ධනයක පුවත් සම්පින්ඩනය සංවර්ධන පුවත්. දිවයින පුරා පුරවර විශ්වවිද්‍යාල පිහිටුවීමට රජය සූදානම් වෙයි. අදාළ දිස්ත්‍රික්කවල නිෂ්පාදනාංශවලට අවශ්‍ය නිපුණතා වර්ධනය කරමින් රැකියා අවස්ථාවන්ට ගැළපෙන උපාධි ප්‍රදානය කිරීම මෙහි අරමුණයි.
උසස් පෙළ සමත්ත විශ්වවිද්‍යාල ප්‍රවේශයට සුදුසුකම් ලබන සිසුන්ගෙන් විශ්වවිද්‍යාල අධ්‍යාපනය සඳහා අවස්ථාව ලැබෙන්නේ 20%යි. එම අවස්ථාව නොලැබෙන කණ්ඩායම් කාර්මික හා වෘත්තීය පුහුණුව සඳහා යොමු වීමද අල්ප මට්ටමක පවතී. ඊට පිළියමක් ලෙස නව වැඩපිළිවෙල ආරම්භයි. ක්‍රීඩා පුවත් ශ්‍රී ලංකාවත් බංග්ලාදේශයත් අතර පළමු ටෙස්ට් ක්‍රිකට් තරගය අද පල්ලේකැලේ අන්තර්ජාතික ක්‍රිකට් ක්‍රීඩාංගණයේදී ආරම්භයි. ඒ සඳහා 18 දිනකින් යුත් ශ්‍රී ලංකා සංචිතය ඊයේ නම් කෙරිණි. ඊට ප්‍රථම වතාවට දගපන්ති යවන ක්‍රීඩක ප්‍රවීන් ජයවික්‍රම සහ වේගපන්ති යවන ක්‍රීඩක ඩිල්ෂාන් මදුශංකත ඇතුළත්ව සිටිති. බංග්ලාදේශය මීට වසර 4කට පෙර කොළඹදී ලබාගත් ටෙස්ට් ජයග්‍රහණයෙන් පසුව මේ දක්වා සිය මව්බිමෙන් පිටතදී ටෙස්ට් තරගයක් ජයගෙන නොමැත. ඔවුන් සහභාගී වූ අවසන් ටෙස්ට් තරග 9න් ජයග්‍රහණය කර ඇත්තේ එක් තරගයක් පමණි. ශ්‍රී ලංකා නායක දිමුත් කරුණාරත්න පැවසුවේ කාලයක් පුරා කණ්ඩායමේ ශක්තිය බවට පත් තුමුනේ දඟපන්දු යවන්නන් වුවත් මෙවර වැඩි අවස්ථාවක් වේගපන්දු යවන්නන්ට ලබා දෙන බවයි. ව්‍යාපාරික පුවත් ඔබ වෙත ගෙන එන්නේ 2021 වසරේ පළමු ශ්‍රේණියට ඇතුළු වන පුංචි හපනුන්ට ජාතික ඉදිරි කිරීමේ බැංකුවේ හපන් ගිණුමෙන් රුපියල් 1000ක තැන්පතුවක්. ඔබේ මුදලට සුරක්ෂිතම ස්ථානය ජාතික ඉදිරි කිරීමේ බැංකුව. ආනයන හා අපනයන පාලන පනත යටතේ ඉදිරිපත් වූ රෙගුලාසි කිහිපයකට රජයේ මුදල් කාරක සභාවේදී අනුමැතිය ලැබිණි. එය අනුව මෙරට කර්මාන්තකරුවන්ගේ හා නිෂ්පාදකයන්ගේ ඉල්ලීම පරිදි බතික් හැර වෙනත් සාරි ආනයනයට ඉඩ ලබා දීම සඳහා වූ රෙගුලාසියකටද අනුමැතිය ලැබී තිබේ. ඉකුත් පෙබරවාරි 11 වෙනිදායින් පසු දින 180ක ණය පහසුකම් යටතේ නානකාමර සනීපාරක්ෂක කට්ටල ඇතුළු එහා සමාන චීනයේ මැටි නිෂ්පාදනය කළ භාණ්ඩ ආනයනයට අවස්ථාව ලැබේ. ඒවායේ දේශීය නිෂ්පාදන ප්‍රමාණවත් නොවීම මත මෙම තීරණය ගෙන ඇත. ටයිල් ආනයන තහනම අඛණ්ඩව පවතී. ව්‍යාපාරික පුවත් ඔබ වෙත ගෙන ආවේ 2021 වසරේ පළමු ශ්‍රේණියට ඇතුළු වන පුංචි හපනුන්ට ජාතික ඉදිරි කිරීමේ බැංකුවේ හපන් ගිණුමෙන් රුපියල් 1000ක තැන්පතුවක්. වැඩි පොලියක් ඉතුරු ගිණුමට 100% රාජ්‍ය ආරක්ෂාව. ශිෂ්‍යත්ව විභාගය සඳහා ආදර්ශ ප්‍රශ්න පත්‍ර කට්ටල් සහ දිවයින පුරා විහිදුණු ශාඛා ජාලය හා තැපැල් උපතැපැල් කාර්යාල ජාලය මගින් ගනුදෙනු කිරීමේ හැකියාව. ඔබත් අදම ඔබේ සිඟිත්තාගේ අනාගතය වෙනුවෙන් හපන් ගිණුමක් අරමන්න. කොන්දේසි අදාළ වේ. ඔබේ මුදලට සුරක්ෂිතම ස්ථානය ජාතික ඉදිරි කිරීමේ බැංකුව. ආර්ථික පුවත් ආවරණය ඔබේ ඕනම අවශ්‍යතාවයකට සුදුසු මූල්‍ය විසඳුම් දෙන එන අය දියුණු වෙන අය එන LOLC සමූහය එන්න දියුණු වෙන්න. ශ්‍රී ලංකාව ආසියාවේ මීළඟ වර්ධන මාවතෙන් පවත්වන ආයෝජන සමුළුව ලබන ජූනි 7 වෙනිදා කොළඹදී පැවැත්වෙයි. ශ්‍රී ලංකා වාණිජ්‍ය මණ්ඩලය සහ කොළඹ කොටස් වෙළඳපළ මෙය සංවිධානය කරයි. ශ්‍රී ලංකාව ආකර්ෂණීය ආයෝජන ගමනාන්තයක් බව ලොවට පෙන්වීම මෙම වැඩසටහනේ අරමුණයි. මෙතන වැඩ කිරිගහට යන්න වගේලු. ඇත්තද මල්ලි? නැතුව ළමයිට උගන්වන්න, ගෙවල් හදන්න, ඉඩම් ගන්න. බිස්නස් කරන අයමයි ගොඩක් ඉනවලුනේ. ඔව්. අනිකන හැම කෙනාම දියුණු වෙනවනේ. අක්කලට නිසා කියන්නේ ත්‍රිවිල් එලෝපු මට වෑන් එකට පාර පෙන්නුවෙත් මෙතන ඉන්නේ. මේ තියෙන්නේ තැන. ඔබේ ඕනම අවශ්‍යතාවයකට සුදුසු මූල්‍ය විසඳුම් දෙන එන අය දියුණු වෙන අය එන LOLC සමූහය එන්න දියුණු වෙන්න. කාලගුණ වාර්තාව සබරගමුව බස්නාහිර මධ්‍යම ඌව උතුරු මැද සහ දකුණු පළාත්වල තැනින් තැන වැසි හෝ ගෙගරුම් සහිත වැසි ඇතිවන බව කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව නිවේදනය කරයි. ඇතැම් ස්ථානවලට මිලිමීටර් 50ට වැඩි තරමක තද වැසිද ඇතිවිය හැකිය. බස්නාහිර සහ වයඹ පළාත්වලත් ගාල්ල සහ මාතර දිස්ත්‍රික්කවලත් උදෑසන කාලයේදී වැසි ස්වල්පයක් ඇතිවීමේ හැකියාවක් පවතී. ඊ රාත්‍රී කාලයේදී කොළඹ ඇතුළු ප්‍රදේශ රැසකටම ගෙගරුම් සහිත දැඩි වර්ෂාපතනයක් ඇදහැරුණි. උදෑසන ප්‍රධාන ප්‍රවෘත්ති ප්‍රකාශයේ සිරස්තල දැන්වෙන්න යළිත්. පාස්කු ප්‍රහාරයට දෙවසරයි. ඉන් මියගිය අය සිහිපත් කර විනාඩි 2ක නිශ්ශබ්දතාවක් ආරක්ෂා කරන්නයි අගරදගුරු හිමිපාණන්ගෙන් ඉල්ලීමක්. ප්‍රහාරයට වගකියුත්තන් නීතිය හමුවට ගෙනීමට රජයේ තීන්දුව තීරණ රැසක් ගෙන අවසන්. ඍජු විදේශ ආයෝජන මගින් ඉදිරි වසර කිහිපයේදී රටේ ආර්ථිකය නව මාවතකට.
වරාය නගර ආර්ථික කොමිෂන් සභා පනත් කෙටුම්පත ආයෝජකින් ආකර්ෂණ කර ගැනීමට හොඳ ව්‍යුහයක් ඇමති විමල් වීරවංශ මහතා කියයි. දෙස් විදෙස් ව්‍යවසායකින්ට ඇති සියලු බාධා ඉවත් කිරීමට රජය සූදානම්. ලක්ෂ 23කට රුපියල් 5000 ලබා දී අවසන්. කොළඹ නගරය ආශ්‍රිතව කොරෝනා ව්‍යාප්තිය ඉහළට. විනාඩි 3කින් කොවිඩ් හඳුනා ගැනීමට ශ්‍රී ලංකා විද්‍යාඥවරියකගෙන් පරීක්ෂණයක්. ඉන්දියාවේ නව කොවිඩ් ප්‍රභේදය තරුණ ප්‍රජාව ආක්‍රමණය කරයි. රුසියාවෙන් නව අභ්‍යවකාශ මධ්‍යස්ථානයක්. ශ්‍රී ලංකා බංග්ලාදේශ පළමු ටෙස්ට් ක්‍රිකට් තරගය අද ආරම්භයි. උදෑසන ප්‍රධාන ප්‍රවෘත්තියින් සමාප්තයි. අපගේ මෙම ප්‍රවෘත්ති ප්‍රකාශයට www.slbcnews.lk වෙබ් අඩවිය ඔස්සේද ඔබට සවන් දිය හැකියි. අපගේ මීළඟ ප්‍රධාන ප්‍රවෘත්ති ප්‍රකාශය දහවල් 12:45ට.